හායි යාළුවනේ, කට්ටියට මේ දවස් ටිකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක ඉතින් සොලියුෂන් එකක් දෙන්න ආවේ. මේ දවස්වල මැච් එක බලන්න බෑනේ. Facebook වල බැලුවත් Facebook එකේ බලනකොට ගොඩක් කට්ටියට මේ අර ඉන්දියන් කාරයෝ දාගෙන මොනවාද කුණුහරුපයක් දාගෙන කෑ ගහනවා තමයි ඉතින් ගොඩක් පෙන්නන්නේ. ඒ හින්දා ඔයාලට ලේසි ක්‍රමයක් තියෙනවා මැච් එක බලා ගන්න. මුල් දවස් ටික පොඩ්ඩක් අමාරු වෙයි. මේ බලන්න පුළුවන් හොඳ ක්වොලිටි එක ක්ලියර් එකට හොඳට බලන්න පුළුවන්. මුලින් Chrome එකට යන්න. Chrome එකට ගිහිල්ලා ඉවර වෙලා සර්ච් එකේ සර්ච් කරන්න crime cricket කියලා. CRICTIME කියලා ගහලා crime cricket ගිහිල්ලා මේක හම්බ වෙනවා පළවෙනියටම crime cricket ICC T20 World Cup 2026 free live cricket කියලා. ඒකට යන්න. ඒකට ගිහිල්ලා මෙතන තියෙන පළවෙනියටම තියෙන එකට යන්න. ICC T20 World Cup කියන එකට. ඒක ගියාම පොඩ්ඩක් ඇඩ් ටිකක් යනවා. ඇඩ් යනකොට ඇඩ් ටිකක් ආයේ ගිහිල්ලා ආයේ මුලට ගිහිල්ලා මෙතනටම යන්න දෙතුන් පාරක් විතර යනකොට මේ ඒක හරියනවා. ඊට පස්සේ මෙතන ලෝ හයි මීඩියම් කියලා එනවා. දැන් ලෝ එක දාපුවම නම් ගොඩක් දුරට එකපාරම එනවා ටක් ගාලා. මේ ලෝ එකේ දාගන්න. ඒකත් පොඩ්ඩක් ඇඩ් වුණොත් පොඩ්ඩක් ආයේ බැක් වෙලා ආයේ ලෝ ටච් කරන්න. මේ එතකොට ඊළඟට යනවා මේ වගේ ගොඩක් දුරට ඇඩ් එහෙම එනවා. ඇඩ් එනකොට පොඩ්ඩක් අයින් කරගන්න. ඊට පස්සේ ඕම් ලයිව් යන මැච් එක දැන් අර ඕමන් ශ්‍රී ලංකා යන මැච් එක පොඩ්ඩක් දෙතුන් පාර ටච් කරලා ඉවරලා මේ ෆේස් ලොක් කරගත්තා නම් මෙහෙම දාගෙන බලන්න පුළුවන් ලයිව් එකේ. හරි thank you යාළුවනේ. මම මේක මගේ YouTube එකේ දාලා තියෙනවා. සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එක පොඩ්ඩක් සපෝට් එකක් දෙන්න.